මොනවද මහත්තයාට අද දවසේ මේ සතුටු පවුල් සංගීත චිකිත්සාව මොන විදියටද මහත්තයාට දැනුණ ඉහළ නිලයක් දරපු මහත්තයෙක්. ඉතින් මහත්තයා සමාජ මට්ටමත් එක්ක මහත්තයාට මේ වැඩසටහන ඔයාට දැනුනේ මොන විදියටද කියලා පොඩි අදහසක් ඉදිරිපත් කරන්න. ඔබතුමියලා අපිට කියා දුන්න ලොකු පාඩමක්. අපි නොදන්න දේවල් දැනගත්තා. ඒ නිසා ඔබතුමියලාට බොහොම ස්තුතියි. Thank you so much. තෙරුවන් සරණයි. Thank you. Right. තව අදහසක් අපේ තරුණ දුවක් කියන්න මැණික, ඔයාට මොන විදියටද අද දවස මේ රන්හා වටින වචනයක් තමයි පුතේ ඔය හිත දැන් මම ඔයාලගෙන් බලාපොරොත්තු වෙන්නේ. ඔව් ඔව් ළඟ. මිස්ලා ඇවිල්ලා ගොඩක් දේවල් අපිට කියලා දුන්නා. හරි. හරි. ළඟටම ගන්න පුතේ. ළඟටම ගන්න. ගොඩක් දේවල් කියලා දුන්නා. ඒවා වැඩිහිටි අයට වගේම තරුණ අයට පොඩි අයට හැමෝටම වැදගත් ගොඩක් කරුණු අපි දැනගත්තා. නොදන්න දේවල් ගොඩක් අපි දැනගත්තා. ඒ වගේම අර ඉදිරියට ජීවිතේ හදාගෙන ප්‍රශ්නයක් එනකොට ඒවට මුහුණ දීලා ඒ ගැටලු නිරාකරණය කරගෙන ඉස්සරහට යන විදිය අපිට අවබෝධයක් ගන්න පුළුවන් වුණා. ඉතින් දන්නේ නැති පැති ගොඩක් අවබෝධ කරගත්තා. ඒ හැම දෙයකටම මිස්ලාට thank you කරනවා අපි. ගොඩක් ස්තුතියි. Thank you පුතේ. හරි. මගේ මැටියට මොකක් හරි කියන්න තියෙනවා?.